සුබ දවසක් යාළුවනේ. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Daily Job YouTube channel එකත් එක්ක. අද Daily Job site එකට අලුත් job vacancies දෙකක් ඇවිල්ලා තිනවා. ඉතින් මේ job vacancies දෙකම Helians Group එකේ job vacancies දෙකක්. ඉතින් පළවෙනි job vacancy එක තමයි project manager job vacancy එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම දෙවෙනි job vacancy එක තමයි civil engineer job vacancy එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ දෙකටම ඔයගොල්ලන්ට අද දවසේ ඇවිල්ලා apply කරන්න පුළුවන්. ඉතින් මම දැන් කියලා දෙන්නම් කොහොමද හරියටම මේ job vacancies වලට apply කරන්න කියලා. ඉතින් apply කරන විදිය පෙන්වන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට පොඩි මතක් කිරීමක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ පළවෙනි වතාවට නම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා වීඩියෝස් බලන්න ඔයාලට පුළුවන් මේ වගේ දවස ගානේ එන ජොබ් වේකන්සිස් ගැන අප්ඩේට් දැනගන්න. දැන්ම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. subscribe කරලා අනිවාර්යෙන් bell notification එකත් all කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයා ගාවට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. හරි, දැන් මං කියලා දෙන්නම් කොහොමද මේ ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරන්න කියලා. ඉතින් මම එක ජොබ් වේකන්සි එකක් ඇප්ලයි කරන විදිය පෙන්නන්නම්. ඉතින් ඒ විදිහටම තමයි මේ සයිට් එකේ තියෙන අනිත් ජොබ් වේකන්සිස් වලටත් ඇප්ලයි කරන්න තියෙන්නේ. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරනවා ඉස්සෙල්ලාම ඩේලි ජොබ් සයිට් එකට එන්න ඕනේ. මේ විදිහට Google එකේ සර්ච් කරන ඩේලි ජොබ්ස් කියලා සර්ච් කළා ඔයාලට ලේසියෙන්ම සයිට් එකට එන්න පුළුවන්. ඉතින් සයිට් එකට ආවට පස්සේ සයිට් එකේ මේ විදිහට පොඩ්ඩක් පහළට එද්දි ඔයාලට අද දවසේ මේ ජොබ් වේකන්සිස් දෙක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි ජොබ් වේකන්සි එක තමයි ප්‍රොජෙක්ට් මැනේජර් ජොබ් වේකන්සි එක. ඉතින් මේකට ඇප්ලයි කරන්න තියෙන්නේ මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනදී මේ ජොබ් වේකන්සි එක ගැන විස්තර බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක තියෙනවා. ඉතින් මේ එතනදී ඔයාලට මේ ජොබ් එක ගැන සියලුම විස්තර බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එක ඔයාලට මොනවද කරන්න තියෙන්නේ. ඔයාලට තියෙන රෙස්පොන්සිබිලිටිස් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේකේ පහළ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාලට තියෙන ක්වොලිෆිකේෂන්ස්, ඒ වගේම එක්ස්පීරියන්ස් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තවත් මේ විදිහට පහළට යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එකට අදාළ පෝස්ට් එක. ඉතින් මේ පෝස්ට් එකෙත් විස්තර තියෙනවා මේ ජොබ් එක ගැන. ඉතින් මේවත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ජොබ් එකට ඇප්ලයි කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තේ තියෙනවා ඇප්ලයි via website කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාව කෙලින්ම අරගෙන එන්නේ Helians Group එකේ වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එකේ මේ ජොබ් වේකන්සි එක දාලා තියෙන තැන තමයි ඔයගොල්ලෝ අරගෙන එන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මේ විදිහට මේකේ පහළට යන්න. පහළට යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් ඇප්ලයි now කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මේක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් දැන්ම ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් ඒ විදිහට ලේසියෙන්ම ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රොජෙක්ට් මැනේජර් කියන ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් ඒ විදිහටම තමයි ඔයගොල්ලන්ට මේ අද දවසේ වෙලා තියෙන දෙවෙනි ජොබ් වේකන්සි එකටත් ඇප්ලයි කරන්න තියෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ කලින් වගේම මේ විදිහට මේ ජොබ් එක ගැනත් විස්තර ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක තියෙනවා. ඉතින් මෙතනදිත් කලින් වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එකේ තියෙන රෙස්පොන්සිබිලිටිස් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාලට තියෙන ක්වොලිෆිකේෂන්ස්, ඒ වගේම එක්ස්පීරියන්ස් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම මේ ජොබ් එක අයදුම් කරන්න ඉස්සෙල්ලා මේවා හොඳින් කියවන්න. කියවලා ඔයාට මේ ඉල්ලලා තියෙන ක්වොලිෆිකේෂන්ස් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් අයදුම් කරන්න තියෙන්නේ කලින් වගේම තමයි ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන apply via website කියලා බටන් එක. මේ බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඉතින් බටන් එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට මේ ජොබ් වේකන්සි එක දාලා තියෙන තැන තමයි ඔයගොල්ලෝ අරගෙන ඉන්නේ. ඉතින් මෙතනදී කලින් වගේම මේ විදිහට පහළට එන්න. පහළට ඇවිල්ලා ඔයාලට පුළුවන් මේ apply now කියන බටන් එක ක්ලික් කරලා ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකටත් ඇප්ලයි කරන්න. ඉතින් දැන්ම ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකටත් ඇප්ලයි කරන්න. ඉතින් මේ විදිහට තමයි මේ ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරන්න තියෙන්නේ. ඉතින් දැන්ම ඇවිල්ලා මේ ජොබ් වේකන්සිස් දෙකට ඇප්ලයි කරන්න. ඒ වගේම මේ වෙබ්සයිට් එකේ පහළට යද්දි තවත් ජොබ් වේකන්සිස් මේ විදිහට තියෙනවා. ඉතින් මේවටත් ඔයගොල්ලන්ට බලලා ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ගේ ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඩේලි ජොබ් සයිට් එකේ ඒ ජොබ් වේකන්සිස් දාලා ඉක්මනින් මේ ජොබ් වේකන්සිස් වලට කට්ටිය හොයාගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඔයා මේ විදිහට සයිට් එකට එන්න. සයිට් එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් සයිට් එකේ උඩ තියෙන පෝස්ට් ජොබ් කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඒ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනදී පැකේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එක ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ජොබ් වේකන්සි ගැන පෝස්ට් එකක් මම ඩේලි ජොබ් සයිට් එකේ දානවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාගේ ජොබ් වේකන්සි එකට මම වීඩියෝ එකක් හදලා ඔයාලට මේ පේන හැම සෝෂල් මීඩියා එකේම මම මේ වීඩියෝ එක ප්‍රොමෝට් කරනවා. ඉතින් මෙහෙම කරාම ඔයාගේ ජොබ් වේකන්සි එකට ඉක්මනින්ම කට්ටිය හොයා ගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම කරන්න මම ගන්නේ රුපියල් 999යි. ඉතින් සමහර සයිට් තියෙනවා ඔයාගේ ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් එක දාන්න විතරක් රුපියල් 2000 3000 ගන්නවා. ඉතින් මම මේ ඔක්කොම කරන්න ඔයාගෙන් ගන්නේ රුපියල් 999යි. ඉතින් ඔයාගේ ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයා වැඩ කරන තැන එහෙම නැත්නම් ඔයා කම්පැනි ඕනර් කෙනෙක් නම් ඔයාගේ කම්පැනි ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ පැකේජ් එක බයි කරලා ඩේලි ජොබ් සයිට් එකේ ජොබ් වේකන්සිස් දාලා ඉක්මනින්ම කට්ටිය හොයාගන්න. ඒ වගේම මේ පැකේජ් එක ගැන තවත් විස්තර දැනගන්න ඕන නම් ඔයාට පුළුවන් මේ පහළ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඩේලි ජොබ් සයිට් එකට ඇවිල්ලා මේ අද දවසේ ඇවිල්ලා තියෙන ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම ඉස්සරහටත් මේ වගේ අලුතෙන් එන ජොබ් වේකන්සිස් ගැන අප්ඩේට් දැනගන්න ඕන නම් දැන්ම ඩේලි ජොබ්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. subscribe කරලා අනිවාර්යයෙන් බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයා ගාවටම නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්..